ආයුබෝවන්, මහමෙවුනා අසපුවක් සහ ප්‍රධාන පන්සලක් සමීපයේ තියෙන ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් පර්චේස් 16 මාරක ඉතාමත්ම නිරවුල් ඉඩම සමග අලුත්ම දෙමහල් නිවසක් ගැන විස්තර ඔයාට කියන්න අද පොඩි මල්ලි ඇවිත් ඉන්නේ ගම්පහ දොම්පේ පාලුගම ගලකන හන්දියට. මේ දෙමහල් නිවසේ වහලයට ස්ලැබ් එක තියෙන්නේ. ඔබට අවශ්‍ය නම් දෙවෙනි මහල ඉදි කරගන්න පුළුවන් ආකාරයට සියලු අනුමැතීන් අරගෙන තියෙන නිසා ඔබට අවශ්‍ය පරිදි තෙවන මහල ඉදි කරගන්න පුළුවන්. ඕනෑම වාණිජ බැංකුවකින් ණය මුදලක් ලබා ගන්න පුළුවන් ආකාරයට සියලු අනුමැතීන්ට අනුකූලව මේ නිවස ගොඩනගලා තියෙනවා. ඔයාගේ ඉඩම නිවස ලංකාවේ කුමන ප්‍රදේශයක විකුණන්න තිබුණත් අපට පුළුවන් ඔයාගේ ඉඩම නිවස දැන් ඉතාම ඉක්මනින් විකුණලා දෙන්න. ඔබගේ ඉඩම නිවස විකිණී අවසන් වෙනතුරුම වගකීමක් සහිතව වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කරගන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට කතා කරන්න. වැඩි විස්තර සඳහා www.podimalli.lk web අඩවියට හෝ podimalli.lk app එකට පිවිසෙන්න. ඔබගේ පහසුව වෙනුවෙන් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් සඳහන් කරලා තියෙනවා. පූගොඩ ගම්පහ පූගොඩ කොළඹ ප්‍රධාන බස් පාරේ ගලකන හන්දියේ සිට මීටර් 500ක් දුරින් අඩි 20 පාර තියෙනවා නිවසටම. මේ නිවසේ සිට හංවැල්ල පූගොඩ ප්‍රධාන බස් පාරේ ගිරිදර හන්දියට කිලෝමීටර් 4යි, දොම්පේ නගරයට කිලෝමීටර් 2.5යි, පූගොඩ නගරයට කිලෝමීටර් 6යි මීටර් 800යි, ගම්පහ නගරයට කිලෝමීටර් 21යි, කොළඹට කිලෝමීටර් 27යි, නුවර පාර පස්යාලට කිලෝමීටර් 34ක දුරක් තියෙනවා. ප්‍රධාන නගරවලට ඉතාම සමීපයෙන් තිබුණත් මේ ඉඩම නිවස ඉතාමත්ම නිදහස් නිഷ്කලංක පරිසරයක තියෙන්නේ. ඒ වගේම පදිංචියට ඉතාමත්ම හොඳ තැනක්. හදිසියෙන් විදේශගත වන නිසා ඉතා සාධාරණ අඩු මුදලකට විකුණන්න තීරණය කරලා තියෙනවා. ඉතා අලංකාර මිදුලක් සහ ගොඩක් ඉඩකඩ තියෙන ගෙවත්තක්. මේ පර්චේස් 16 මාර ඉඩම වටේටම විශාල වටතාප්පයක් ඉතා ශක්තිමත් ලෙස ගොඩනගලා තියෙනවා. ඒ වගේම ප්‍රධාන ගේට්ටුව සහිතයි. ගෙවත්තේ පලදරන පොල් ගහක්, රඹුටන් ගහක්, අඹ ගස් දෙකක් වගේ තවත් පළතුරු වර්ග සහ මල් වර්ග තියෙනවා. ඉතාමත්ම නිഷ്කලංක පරිසරයක මේ ඉඩම නිවස තියෙන්නේ. ආරක්ෂාව අතින් ඉතාමත්ම උපරිමයි. ඒ වගේම CCTV camera පද්ධතියකින් දිවා රාත්‍රී දෙකෙහිම ඉඩම නිවස නිරීක්ෂණය වෙනවා. නිවසට විදුලිය තියෙනවා. ගෙවත්තේ හොඳ ලිඳක් තියෙනවා. ජලය මෝටර කරලා නිවසට අරගෙන තියෙන්නේ. මේ දෙමහල් නිවසේ විශාල වැරැන්ඩා එක වාහන දෙකක් ලේසියෙන්ම පාක් කරන්න පුළුවන්. ඒ වගේම ප්‍රධාන සාලය, කෑම කන තැන, නිදන කාමර දෙකයි, අංග සම්පූර්ණ නවීන බාත්රූම් එකයි, එළියේ වෙනම සර්වන්ට් ටොයිලට් එකක් තියෙනවා. උඩුමහලට පිවිසෙන්න තියෙන්නේ නිවස ඇතුළතින්. උඩුමහලේ බැල්කනි එකයි, නිදන කාමර තුනයි, බාත්රූම් එකයි, කිචන් එකක් තියෙනවා. ඊළඟ මහල දැනට රූෆ් ටොප් එකක් විදිහට පාවිච්චි කරනවා. ඔබට අවශ්‍ය පරිදි ඒ මහලෙත් නිවසක් ගොඩනගා ගන්න පුළුවන් ඉතා ලේසියෙන්ම. ප්ලෑන් එක අනුමත කරලා තියෙන්නේ. ඉඩමේ පර්චේස් 16 මාරක විශාල ඉඩක් තියෙන නිසා මේ නිවස වටේටම ඇවිදින්න පුළුවන් ප්‍රමාණයේ විශාල ඉඩකඩ ප්‍රමාණයක් තියෙනවා. නිවස ඉදිරිපිට මිදුල සහ නිවස දෙපැත්ත ඉන්ටර්ලොක් ගල් අතුරලා තියෙන නිසා නිවස මිදුල ඉතා අලංකාරවත් ලෙස තියෙනවා. මේ නිවස ප්‍රධාන නගරවලට ඉතාම සමීප නිසා දිවා රාත්‍රී දෙකෙහිම ලංකාවේ ඕනෑම ප්‍රදේශයකට ප්‍රවාහන පහසුකම් තියෙනවා. ඊට අමතරව සියලුම නාගරික පහසුකම් ඉතාම කෙටි වේලාවකින් ළඟා කරගන්න පුළුවන්. ජනප්‍රිය පාසැල්, බැංකු, ෆුඩ් සිටි සුපර් මාකට්, ජාත්‍යන්තර පාසැල්, රජයේ ආයතන සහ පෞද්ගලික ආයතන සියලු දේ ඉතා පහසුවෙන් ලබා ගන්න පුළුවන්. අවශ්‍ය කරන සියලුම පහසුකම් තියෙන නිසා පදිංචියට ඉතාමත්ම හොඳ තැනක් මේ. නගරවලට ඉතාමත්ම සමීප නිසා මේ නිවසේ මහල් කීපයම කුලී පදනම මත ලබා දීලා මාසික විශාල ආදායමක් ගන්නත් පුළුවන්. ඊට අමතරව සින්නක්කර ඉඩම නිවස නිසා ඉතා හොඳම හොඳ ආයෝජන අවස්ථාවක් මේ. මේ සියලු පහසුකම් තියෙන වටිනාකම අතින් ඉතාමත්ම ඉහළ නිරවුල් සින්නක්කර මේ ඉඩමට නිවසට මේ හිමිකරුවන් කියන්නේ ලක්ෂ 260ක්. හදිසියේ විදෙස්ගත වන නිසා මේ සාධාරණ මුදලකට. මේ ඉඩම නිවස විකුණනවා. ඔයා කතා කරන්න මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් ඔයාට. ඉතා නිරවුල් නිසා මේ ඉඩම නිවස මිලදී ගන්න ඔයාට ඕනෑම වාණිජ බැංකුවකින් විශාල ණය මුදලක් ලබා ගන්න පුළුවන්. හිමිකරුවන්ගේ දුරකථන අංක දෙකක් තිරයේ ඉහළින් සඳහන් කරලා තියෙනවා. ඔයා දැන්ම කතා කරන්න. ගොඩක් ස්තුතියි. පරිස්සමෙන් ඉන්න. ඔයාට තෙරුවන් සරණයි.